අයිබෝන් ඔය මේක තුළ ඉන්නේ SL Geek YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝයක් එක්ක. ඉතින් මාතෘකාව දැක්ක විදිහටම මේ වෙද්දි දන්නවා අද ටිකක් අපි වෙනස් මාතෘකාවක් ගැන කතා කරන්න කියලා. ඔව්. අදත් අපි කතා කරන්නේ මේ entrepreneurship. එහෙම නැත්නම් මේ අන්තර්ජාලය හෝ වෙනත් විදියකට තමන්ම නැගී සිටින එක. එහෙම නැත්නම් අපි දන්න මේ වෙද්දි රටේ තියෙන සිස්ටම් එකක්, රටේ ලෝකේ තියෙන සිස්ටම් එකක් තියෙනවා. මේ සිස්ටම් එක ටිකක් වෙනස් කරලා කවුරු ඉස්සරහට යනවා නම් මේ දේ ඇත්තටම හොඳයිද? ඇත්තට මේ දේ කළ යුතුද? මෙතන තියෙන අවදානම කොයි වගේද? මේකේ අවසාන ප්‍රතිඵලය කොයි වගේද? මේ වගේ දේවල් ගැන ඔයගොල්ලෝ මගෙන් නිතරම අහලා තියෙනවා. ඒ කියන්නේ සරලම අපි කොහොමද අපි ඩිග්‍රී එකක් තෝරගන්න ඕනේද? A level කරන්න කොහොමද කරන්න ඕනේ? ඊට පස්සේ A level තෝරගන්න ඕනේ විෂය මොනවද? A level වලින් පස්සේ කොහොමද අපි අපේ පාත් එක හදා ගන්න ඕනේ? මේ වගේ දේවල් ගැන මගෙන් නිතරම අහන්න නිසා මම හිතුවා මේ වීඩියෝ එකේ මගේ එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මෙතනදී කියන්න ඕනේ මම ෂෙයා කරගන්නේ මගේ එක්ස්පීරියන්ස් එක. ඉතින් කැමති කෙනෙක්ට මේ දේවල් පිළිගන්න හෝ නොපිළිගන්න අයිතියක් තියෙනවා. සහ මම දන්න දේවල් මම හැමදේම වත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් මේ වීඩියෝ වටිනවා කියලා හිතනවා නම් මතකද ෂෙයා කරන්න. ඒ වගේ මට වඩා අත්දැකීම් බහුල මට වඩා ගොඩාක් සාර්ථක වෙච්ච මිනිස්සු ලංකාවේ ඉන්නවා. ඉතින් ඔයාත් එහෙම හිතනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ අදහසුත් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ අනිත් පැත්ත එක්ක ෂෙයා කරගන්න. කොහොම වුණත් හැමෝම මගේ නිතරම අහන ප්‍රශ්නයක් නිසා මම ලබාගෙන තියෙන අත්දැකීම් මම මේ විදිහට මේ වීඩියෝ එකත් එක්ක ෂෙයා කරගන්නවා. වීඩියෝ පටන් ගන්න කලින් අද මේ වීඩියෝ සඳහා අනුග්‍රහය දක්වන්නේ GVG Mall. ඔයාලට කියතර Windows Office මේ වගේ ඕනම software එක license එක එහෙම නැත්නම් OEM key එකක් GVG Mall හරහා ඔයගොල්ලන්ට අරගන්න. මම පළල description එකේ link එක දාලා තිනවා. ඔයාලට පුළුවන් gvgmall.com කියන website එකට යන්න. ඔයාලට පුළුවන් Geek 18 කියන code එක පාවිච්චි කරන්න. මේ OEM key එකක් අරගෙන අපිට Office, Windows, games ඕනම දෙයක් මේක හරහා crack නොකර ඉස්සරහට පාවිච්චි කරන්න හැකියාව තියෙන එක නිසා ඔයාගේ computer එකට viruses වගේ දේවල් යන්නේ නැහැ. හොඳම දේ Geek 18 කියන code එක මම පළල description එකේ දාලා තිනවා. මේකත් එක තවදුරටත් 118ක ඩිස්කවුන්ට් එකක් අරගන්න හැකියාව තියෙනවා. මම කලින් කිව්වද ලෝකයේ විශේෂයෙන්ම ලංකාව වගේ රටක් වුණත් ගත්තොත් මේක හැදිච්ච සිස්ටම් එකක් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය අපි දන්නවා අපි අවුරුදු 3-4 කාලේ ප්‍රී ස්කූල් එහෙම නැත්නම් අපි මොන්ටිසෝරි කියලා කියනවා. මෙතන ඇතුල් කරන මොහොතින් ඉඳගෙන හරියට මේකේ එක්තරා විදිහකට පිළිවෙලකට මේ ගමන් කරනවා. එතන ඉහට ස්කෝල්ට එකතු කරන අවුරුදු 5 විතර මෙතනදී අවුරුදු 10ක් විතර වුණාට පස්සේ ශිෂ්‍යත්ව කියලා විභාගයෙන් පස්සේ නැවතතාවක් ප්‍රාථමික විද්‍යාලයක හිටියොත් ද්විතීක එහෙම නැත්නම් සෙකන්ඩරි ස්කූල් එකට එකතු වෙන්න පුළුවන්. සමහරකට එකම ස්කෝල් උනත් ප්‍රයිමරි එකේ ඉඳගෙන ඊළඟ එකට අප්ග්‍රේඩ් වෙනවා. මෙතන 6 ඉඳන් එක්කලා අවුරුදු 5ක් විතර ගත කරලා O level කියලා විභාගයක් කරනවා. සාමාන්‍ය පෙළ කියලා අපි හඳුන්වනවා. ඊට පස්සේ නැවතතාවක් ටික කාලයක් ඉඳලා A level එහෙම නැත්නම් උසස් පෙළ කියන විභාගය කරනවා. තවත් අවුරුදු 3කින් විතර. ඉතින් මේ ටික කාලේ අරගත්තොත් මෙතන ඉහට A level වලින් යම් කිසි දෙයක් ෆේල් වුණොත් එහෙම නැත්නම් A level කරගන්න බැරි වුණොත් වාගේ ඉලක්කේ තියෙන්නේ විශ්වවිද්‍යාලයකට යන්න නම් සමහරවිට A level පාස් වුණොත් විශ්වවිද්‍යාලයකට යන්න බැරි නම් තවත් අවුරුද්දක් දෙකක් තුනක් මේකට යනවා. ඉතින් නිකන් හිතමු අපි කිසිම විදිහකට මේ ප්‍රශ්නයක් වුණේ නැහැ. නමුත් ආසන්න වශයෙන් අවුරුදු 18ක් 19ක් වෙද්දී යුනිවර්සිටි යන්න පුළුවන් වුණා කියලා කෙනෙක්ට. මෙන්න මේ විදිහට ගිහලා නැවතුම් මේ යුනිවර්සිටි එකේ අවුරුදු 4ක් විතර ඉන්නවා. මේ විදිහට 4කින් එළියට එනවා. හැබැයි මම මේ කිව්ව විදිහට කිසිම ප්‍රශ්නයක් නොවි ගාන්ටම යුනිවර්සිටි ගිහිල්ලා ඒත් යුනිවර්සිටි එකේ කිසිම ඇතුළේ ප්‍රශ්නයක් නොවි ගාන්ට වෙලාවට ඩිග්‍රී එක අරගත්තොත් අපි නිකමට දල වශයෙන් හිතමු අවුරුදු 24ක් 25ක් විතර වෙද්දී ඩිග්‍රී එක අරගත්තා කියලා. සමහරකට මේකට කල් යන්න පුළුවන්. ඉතින් අපි දල වශයෙන් හිතමු. අපි මෙත් එක්කම ශ්‍රී ලංකාවේ මිනිස්සෙක්ගේ දල ආයු අපේක්ෂාව ගැන කතා කරොත් මේක සාමාන්‍යයෙන් 65ත් 75ක් විතර අගයක යනවා. අපි ආසන්නව 70 වෙයි කියලා හිතමු. දැන් ඔයාලට තේරෙන්නේ නැති 70 වෙයි කියලා අරගත්තොත් අවුරුදු 24ක් 25ක් කියලා කියන්නේ ඒ පුද්ගලයාගේ ආයු කාලෙන් 3න් 1කටත් වඩා වැඩිපුර අවසන්. ඉතින් මෙන්න මෙතන තමයි මේ කතාව පටන් ගන්නෙ. ඉතින් ඒක නිසා ඔයා හිතන්න දැන් ඔයා ඉන්න වයස කීයද? සමහරකට ඔයා අවුරුදු 35ක විතර කෙනෙක් වෙන්න පුළුවන්. සමහරකට ඒ කියන්නේ ඔයාගේ ජීවිතෙන් භාගයක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් මේ වෙලේ අවසන් වෙලා තියෙන්න පුළුවන්. මම මේ අනිත්‍ය ගැන කතා කරනව නෙමෙයි. නමුත් අපි හැමෝම කොච්චර පිළිගන්න අකමැති වුණත් මේ ලෝකේ සකස් වෙලා තියෙන මේ හැම දෙයක්ම සකස් වෙලා තියෙන සිස්ටම් එක මේක. ඉතින් මොන දර්ශනය මොන ආගම ඇත්ත වුණත් මේක තමයි ඇත්තම අපි පිළිගන්න අකමැති වුණත් අපි හැමෝම දන්න දෙයක් තමයි මරණයෙන් පස්සේ මොන වුණත් අපි හැමෝම දන්න දෙයක් තමයි අපි හැමෝම දවසක මැරෙනවා කියලා කාරණා. හරි. මෙතනදී ආයෙ කල්පනා කරලා බලන්න දැන් ඔයාලට තේරෙනවා කොච්චර සල්ලි හෙව්වත් තරක් නැහැ. ඇත්තටම ආගාව තියෙන වටිනම දේ කාලේ. මොකද සල්ලි කෙනෙක් කොහොම හරි හොයන්න පුළුවන්. හැබැයි කාලය කියන එක ආපස්සේ අරගන්න බෑ. ඉතින් ඔයා ජීවිතේ තියෙන වටිනම ඉන්වෙස්ට්මන්ට් එක ඔයාගේ ජීවිතේ හම්බෙන්නේ ඉන්වෙස්ට්මන්ට් එකෙන් 3න් එකක් කරලා ඔයා හදනවා රස්සාවකට යන්න. අපි දන්න මේ වෙද්දී රැකියා විරහිත උපාධිධාරීන් ඕන තරම් ශ්‍රී ලංකාවේ ඉන්නවා කියලා. ඉතින් අපි ගිහලා බලුව පරණ පාර්ලිමේන්තුව පැත්තට එහෙම ඕගොල්ලන්ට සතියකට පාරක් විතර උද්ඝෝෂණයක් බලා ගන්න හම්බෙනවා රැකියා ඉල්ලලා. ඉතින් මීටත් අමතරව උපාධි පවා තියන අය පිට රටවල් වල යනවා
රැකියා කරන්න. ලංකාවේ ගොඩක් හොඳට ක්වොලිෆයිඩ් ඩොක්ටර්ස්ලා ඉන්ජිනියර්ස්ලා පිටරටවල ගිහලා වැඩ කරනවා. ලංකාවේ ගොඩක් හොඳට ක්වොලිෆයිඩ් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර්ස්ලා ඒ වගේම කම්පියුටර් IT සෙක්ටර් එකෙන් ඉස්සරහට එන අය පිටරටවල ගිහලා වැඩ කරනවා. මේ ජීවිතේ තුනෙන් එකකුත් අවසන් කරලා ජීවිතේ තවත් තුනෙන් එකක විතර කොටසක් මැරිගෙන වැඩ කරනවා. තමන්ගේ ඩ්‍රීම් එකට යන්න. එතකොට තමන් දන්නේම නැතුව තමන්ගේ ජීවිතේ තුනෙන් දෙකක් විතර අවසන්. හැබැයි ඒත් තාමත් වැඩ කරනවා. තමන් සමහරකට ආසවත් නොකරන දෙයක් වෙනුවෙන්. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. මේ මැදින් අතර වෙලා එකපාරට තීරණයක් ගන්න කලින් මොකද මම මේ කතා කරන යන කාරණාව සම්පූර්ණ වෙනස් දෙයක්. ඒ වගේම මම මේ කතා කරන දේවල් වලට සමාන දේවල් එක එක කෝට්ස් වලින් එක එක තැන්වල Facebook එක එක තැන්වල දැකලත් ඇති. ඉතින් මේ දේවල් ගැන මට ටිකක් වෙනස් කෝණකින් වඩා පෙන්වන්න අවශ්‍ය වෙන්නේ. මේ විදිහට වැඩ කරද්දී වල සිද්ධ වෙනවා වගේ අම්මා තාත්තා දෙමව්පියන්ගෙන් ඒ වගේ තමන් ආදරය කරන වෙනත් පවුලේ වෙන්න පුළුවන් හිත මිත්‍රාදීන්ගේ හැමෝගෙම වෙන් වෙන්න. එතකොට නිකන් හිතන්න ලංකාවේ විදියට නම් සාමාන්‍ය අපි කියන්නේ පෙන්ෂන් යනවා කියලා කියන්නේ අවුරුදු 55 දී තමයි රස්සාවෙන් ඉවත් වෙන්නේ. ඒතර අවුරුදු 55ක් කියන්නේ කලින් ගණන් කරපු විදිහට ඔයාට තේරෙනවා ඇති ජීවිතේ තුනෙන් දෙකකටත් වඩා අවසන් කියලා. හැබැයි මේ තුනෙන් දෙක ඇතුළත ගොඩක් වෙලාවට කරලා තියෙන්නේ කවුරු හරි ඔයාගේ ඔලුවට දාපු මෙන්ටැලිටි එකක් කවුරු හරි ඔයාගේ ඔලුවට දාපු දෙයක් මේක හොඳයි මේ විදිහට කරන්න කියපු දෙයක් තමයි ඒ කෙනාව සතුටු කරන්න තමයි මේ දේවල් ටික කරලා තියෙන්නේ. සමහරකට අපි දන්නවා අපි ඉස්කෝලේදී අපි කතා කරනවා මට වෙන්න ඕනේ මෙන්න මේ කෙනෙක්. පොඩි කාලේම අපි කියනවා අපි ඒ රස්සාවේ මොකද වෙන්නේ කියලා දන්නේ නැහැ. හැබැයි අපි කියනවා අපි ආසයි ડોක්ටර් කෙනෙක් වෙන්න. අපි ආසයි ඉංජිනේරුවෙක් වෙන්න. මම ලොකු වුණාම ඉංජිනේරුවෙක් වෙනවා. සමහරකට මම ලොකු වුණාම ගගනගාමියෙක් වෙනවා. I want to be a scientist. මේ වගේ myself එකේ ස්පීචස් වල අපි කතා කරලා තියෙනවා. හැබැයි ඒවට අවුරුදු 15ක් 20ක් විතර ඇද්දි ඇත්තටම තේරෙනවා මේ රස්සාවල් කොච්චර සංකීර්ණද මේ වචනෙන් කියනකට වඩා කියලා. ඇත්ත මේ දේවල්වලට කැප වෙලා මිනිස්සෙක්ට යන්න පුළුවන්. හරියට කවුරු හරි කෙනෙක් කන්සන්ට්‍රේට් කරලා ස්ටඩි කරලා හරියට ගියොත් එයාට කිසිම ඉෂුව එකක් නැහැ. එයාට ડોක්ටර් කෙනෙක් හෝ සයන්ටිස්ට් කෙනෙක් හෝ ඉංජිනේර් කෙනෙක් හෝ ඒ තියෙන টොප් ෆ්ලැග්ෂිප් කරියර්ස් වලට යන්න හැකියාව තියෙනවා. හැබැයි සාමාන්‍ය කෙනෙක්ට සාමාන්‍ය විදියට තමන්ගේ ජීවිතේ එන්ජොයි කරලා ජීවිතේ ඉස්සරහට යන කෙනෙක්ට මේක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මෙහෙම මං කියන දේ වැරදිට තේරුම් ගන්න එපා. ડોක්ටර්ස්ලා ඉන්නවා ගොඩාක් හොඳ අය. තමන්ගේ ජීවිතේ පොඩි කාලේ ඉඳන් ගොඩක් ආසාවෙන් ડોක්ටර් කෙනෙක් වෙච්ච අය. ඉන්ජිනියර්ස්ලා සයන්ටිස්ට්ලා මේගොල්ලෝ ඉන්නවා. මම මේ අය ගැන නෙමෙයි කතා කරන්නේ. හැබැයි සමහරක් වෙලාවට ඔයාගේ හිතේ ඔයාට වෙන ආසාවක් ඇති. සමහරකට නිකන් හිතන්න ඔයාට විශ්වාසයක් ඇති ඔයාට IT ශාස්ත්‍රයෙන් ඉදිරියට යන්න පුළුවන් කියලා. ඔයාට විශ්වාසයක් ඇති ඔයාට චිත්‍ර ඇඳලා එහෙම නැත්නම් ඔයාට වීඩියෝ ප්‍රොඩක්ෂන්ස් කරලා. එහෙම නැත්නම් සමහරකට සින්දු ලියලා සින්දු කියලා. මේ වගේ වල වෙනම පහත් එකක් ඇති. හැබැයි සමහරක් විට කෙනෙක්ව සතුටු කරන්න සමහරකට වෙන කෙනෙක්ගේ ආසාවක් උදෙසා හැම දෙයකටවත් වඩා ලංකාවේ අපි ගොඩක්ම බයදී රිස්ක් එකක් කරගන්න තියෙන බයට සමහරකට ඔයාට සිද්ධ වෙන්න පුළුවන් ඔයාගේ ඩ්‍රීම් එක නතර කරලා දාන්න. හරි. වැදගත්ම සහ ඔයගොල්ලෝ ගොඩ දෙනෙක්ම වගේ අහන ප්‍රශ්නයක් තමයි අපි මේ ඉස්කෝලේ යනවා කියන එක කොච්චර දුරට කරන්න ඕනද මේක අවශ්‍යද මිනිස්සෙක්ට ඊට අමතරව උපාධිය කියන දේ කොච්චර දුරට පිළිගැනීමක් තියෙනවද මේක අවශ්‍යද කියන එක. පාසල කියලා දේ මම පෞද්ගලිකව විශ්වාස කරනවා මේක මනුස්සයට අවශ්‍ය දෙයක්. මොකද තමන්ට ගොඩක් දේවල් හිතන්න, තමන්ට ගොඩක් දේවල් ඉගෙන ගන්න, තමන්ට ගොඩක් දේවල් ඉස්සරහට යද්දී අවශ්‍ය වෙන දේවල් ප්‍රශ්න වලට විසඳුම් හොයාගන්න පවත් පාසල ගොඩක් උදව් වෙනවා. ඉතින් විශේෂයෙන්ම ඔයා A level වගේ වෙනකන් ගිහිල්ලා A level වලට maths වගේ විෂයක් කරනවා නම් O level කාලේ ඉඳගෙන maths වගේ දේවල් ගොඩක් හොඳට ප්‍රගුණ කරනවා නම් ඔයාට අනාගතයේදී ඒක සෑහෙන උදව්වක් වෙනවා. ඒ ඇයි කියලා තව චුට්ටකින් ඔයාට තේරෙවි. කොහොම නමුත් අපිට ජීවිතේන ප්‍රශ්න අපි ඉදිරියේදී මොන දෙයක් කරන්න ගියත් ඒ දේවල් වලදී සාර්ථක විසඳුම් අරගන්න අපේ ඔළුව ගොඩක් අපි අර කියන්නේ ඕන ප්‍රශ්නකට මුහුණ දෙන්න පුළුවන් විදිහට සකස් කරලා තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් වලට ගණිතය වගේ විෂයන් හදාarලා තියෙන එක සෑහෙන වටිනවා. මොකද ඒ තුලින් ඔයාගේ හිතන්න පුළුවන්කම සෑහෙන දුරට වැඩි කරනවා. ඉතින් අපි දන්නවා අපි මේ ඉන්නේ අන්තර්ජාලයත් එක්ක කියලා. අන්තර්ජාලයත් එක්ක මේ වෙද්දි ලෝකේ හැම දෙයක්ම වෙනස් වෙලා තියෙනවා. අපි මේ වෙද්දි කරන දේවල් යන එන ගමන් බිමන් වල ඉඳගෙන ඒ වගේම අපේ මොන හරි දෙයක් මිලදී ගැනීම වලින් පවා හැම දෙයක්ම අන්තර්ජාලයත් එක්ක සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් ඔක්කොම අන්තර්ජාලයත් එක්ක එකතු වෙද්දී ලෝකයේ තියෙන රැකියා හිඟයක් ඇති වෙනවා. මේකට හේතුව කෘත්‍රිම බුද්ධිය. ඉංජිනේරුවෙක් වුණත් දොස්තර කෙනෙක් වුණත් කවුරු හරි වෙන්න උත්සාහ කරාට අපි දන්නවා තව අවුරුදු කිහිපයකින් මේ වගේ රැකියාවක් නැති වෙනවා කියලා. මොකද මේ වෙද්දි කෘත්‍රිම බුද්ධිය ඉන්නවා. අපිට ડોක්ටර් කෙනෙක් කන්සල්ට් කරනවා වෙනවා. ડોක්ටර් කෙනෙක් විදියට වැඩ කරන කෘත්‍රිම බුද්ධිය ඉන්නවා. මේවා පාවිච්චි කරලා අපිට මෙඩිසින් වගේ දේවල් අරගන්න හැකියාව තියෙනවා. විවිධ ටෙස්ට් කරලා ඔටෝමැටිකලි ඒ දේවල් ටෙස්ට් කරන AI තියෙනවා. ඊට අමතරව තවදුරටත් ඉංජිනේරුවෙක් කරන කාර්යභාරය ඊටත් වඩා ගොඩක් හොඳට ගොඩක් ඇකියුරසි එකත් එක්ක කරන්න පුළුවන් AI තියෙනවා.
මේ වගේ දේවල් එක්ක ඉදිරියේදී ඔයගොල්ලන්ට තේරෙනවා ඇති ඇත්තටම අපි කොච්චර පිළිගන්න නැකමැති වුණා ගොඩක් රස්සා මේ විදිහ අහිමි වෙලා තියෙන්නේ. ගොඩක් ඉස්සර මිනිස්සු දහස් ගණන් වැඩ කරපු ෆැක්ටරිස් පවා මේ වෙද්දී එක මැෂින් එකකින් දෙකකින් සම්පූර්ණයෙන්ම ක්‍රියාත්මක කරන ගන්නට වෙනස් වෙලා තියෙනවා. ඒක නිසා හියුමන් පවර් එක එන්නේ මේ ලෝකෙන් ඉවත් වෙගෙන යනවා. ඉතින් මෙතනදී ඔයා කොච්චර වාගේ තියෙන ස්කිල්ස් අප්ග්‍රේඩ් කරන් තිබ්බත් වැඩක් වෙන්නේ නැහැ. ඔයා මෙතනදී කොච්චර උපාධි ප්‍රමාණය ඩිප්ලෝමා ප්‍රමාණය හදාරලා තිබ්බත් වැඩක් වෙන්නේ නැහැ. මොකද ඉදිරියේදී මේ හැම දෙයක්ම තොරතුරු තාක්ෂණයත් එක්ක ඉතාමත් වේගෙන් වෙනස් වෙනවා. ඉතින් එහෙනම් මොනවද අපිට අවශ්‍ය වෙන්නේ? අපිට අවශ්‍ය වෙන්නේ වෙනස් විදිහට හිතන්න පුළුවන් ඔළුවක් විතරයි. අපි දන්න මේ ලෝකේ සාර්ථක වෙච්ච මිනිස්සු ගොඩක් උපාධි අරගෙන ගොඩක් ඉගෙනගෙන ඒ තැන් වලට පත් වෙච්ච අය ඉන්නේ තාමත් සුළු ප්‍රමාණයක්. අපි ගොඩක් කතා බේ ඇහුවොත් අපිට අහන්න දකින්න හම්බෙන්නේ මේ මිනිස්සු උපාධියක්වත් නැතුව හරියට ඉස්කෝලේවත් යන්නේ නැතුව මේ තත්ත්වයට ආවා කියලා. ඇයි එහෙම උනේ? අංක 1 මම කලින් කිව්වා ඇත්තටම පාසල සහ අනිත් දේවල් වටිනා මනුස්සෙක්ට. මොකද උපාධියක් කියන සමාජ ගොඩක් පිළිගන්න දෙයක් ඒ මනුස්සයට ඒක සෑහෙන වටිනා ගෞරව නාමයක් වගේ දෙයක් වෙන්න පුළුවන්. හැබැයි අනිත් අතට මේකේ උපාධියක් අරගන්න නම් මේකට වඩා අවුරුදු 4ක් අවම වශයෙන් වැය කරන්න සිද්ධ වෙනවා. මම දන්න අවුරුදු 2-3 උපාධියක් තියෙනවා. මම මේ කතා කරන්නේ ලෝකෙ පිළිගන්න ස්ටෑන්ඩඩ් ඩිග්‍රී එකක් සමන අවුරුදු 4ක් විතර ඕගොල්ලන්ට කාලයක් වැය කරන්න සිද්ධ වෙනවා. මෙතනින් එහාට ඉදිරියට යනවනත් අවුරුදු 5-10 ගත කරන්න සිද්ධ වෙවි. මේ වගේ කාලයක් වැය කරනවා නකොට ඔයාලට මේ විශේෂ ක්ෂේත්‍රයේ පරිණතයෙක් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔන්ලයින් එහෙම නැත්නම් අන්තර්ජාලය හරහා මේ දේවල් ඉගෙන ගත්තොත්. එතකොට ඔයාලට තේරෙනවා අවුරුදු 4ක් 10ක් අතර කාලෙකදී කරන දේවල් ඔයාලට අවුරුද්දකින් දෙකකින් විතර කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි සරලවම තියෙන වෙනස. මොකද ඔය එක විශේෂ ක්ෂේත්‍රයක් ගැන ටාගට් කරද්දී ගොඩක් වෙලාවට වෙනස් විදිහට හිතන කෙනෙක් යා හිතන්නේවත් නැති විශේෂ ක්ෂේත්‍රයක් ගැන ටාගට් කරන්නේ. සමහරක් විට හිතන්න මේ ලෝකේ ඔන්ලයින් බිස්නස් කියලා concept එකක් තිබෙන්නේ නැහැ කියලා උදාහරණයකට. ඔයා ගොඩක් වෙලාවට බිස්නස් මැනේජ්මන්ට් ගැන ඉගෙන ගනිද්දී ලෝකේ පළවෙනිම ඔන්ලයින් ප්ලැට්ෆෝම් එක හදන මිනිස්සයා කල්පනා කරයි මට බිස්නස් මැනේජ්මන්ට් නෙමෙයි මට අවශ්‍ය වෙන මේ ලෝකේ වෙනස් වෙළඳපොළ සකස් කරන්න. ඒ මිනිස්සයා ඒකට මහන්සි වෙනවා. ඔයා බිස්නස් මැනේජ්මන්ට් ඉගෙන ගන්නවා. අවුරුදු 3-4ක් විතර යද්දී අර මිනිස්සයා සාර්ථකව එයාගේ ඔන්ලයින් බිස්නස් එක ස්ටාර්ට් කරලා ඒක ගොඩක් ග්‍රෝ කරගන්නවා. හැබැයි ඔයා බිස්නස් මැනේජ්මන්ට් ඉගෙනගෙන ඔයා ඒ කම්පැනි එකේ සැලරි එකට ඒ මාකටිං සෙක්ෂන් එකේ වැඩ කරන්න යනවා. මේ හැම දෙයකටම අවශ්‍ය වෙන්නේ වෙනස් විදිහට හිතන්න විතරයි. මේ ලෝකේ නැති සොලියුෂන් එක මේ ලෝකෙට අවශ්‍ය වෙන සොලියුෂන් එක ඔයාගේ විදිහට ඔයාට පුළුවන් මේ ලෝකෙට ඉන්ට්‍රොඩියුස් කරන්න. ඉතින් ආයි කියනවා මේක කිව්වා කියලා නැවතත් වරදවා වටහා ගන්න එපා. මම කියන්නේ උපාධිය ඕනේ, ඉස්කෝලේ යන්න ඕනේ, ඉගෙන ගන්න ඕනේ මේ කතා නෙමෙයි. මම කියන්නේ වෙනස් දෙයක්. සමහරකට ඉගෙන ගන්න ගමම වෙන්න පුළුවන්. දැනට කරන දේ කරන ගමම වෙන්න පුළුවන්. ඔයාලට පුළුවන් වෙනත් දෙයක් try කරන්න. ඒ වගේ මේ ලෝකේ ගොඩක් හොඳ තැන් වලට ආපු මිනිස්සු කකා බිබී දවසට පැය 8-12ක් නිදාගෙන හොඳට සැපවත් ජීවිත ගත කරපු මිනිස්සු නෙමෙයි. ඒගොල්ලන්ට ගොඩක් හොඳ aim එකක් තිබුණා. ඒ aim එකට යන්න මොකද තමන් ගොඩක් ලොකු රිස්ක් එකක් අරගෙන තමයි මේ වගේ වැඩක් කරන්නේ. උදාහරණයක් විදිහට කෙනෙක් හිතනවා නම් A level වලදී A level කරන එක නවත්තලා තමන්ගේ ඩ්‍රීම් එකට යන්න A level වලට ගත කරන කාලය අපරාධ මට කැම්පස් යන්න ඕනේ නැහැ මේ වගේ දෙයක් හිතලා එයාගේ ඩ්‍රීම් එකට වැඩ කරනවා නම් එයා ලොකු රිස්ක් එකක් අරගන්නවා. මොකද ලංකාවේ තියෙන සිස්ටම් එකත් එක්ක A level හොඳට පාස් වුණොත් නැත්නම් A level ඉවස උපාධියක් කරගත්තොත් අපිට ජොබ් එකක් කරගන්න ලොකු chance එකක් තියෙනවා. හැබැයි ඒ දේ අතහැරලා කවුරු කෙනෙක් ඒ රිස්ක් එක අරගන්නවා කියන්නේ ඒ මනුස්සයා හොඳටම දන්නවා මම මේක ෆේල් වුණොත් මට කරගන්න දෙයක් නැති වෙනවා. සමහරක් විට කුටක්ම පුංචි රස්සාවකට යන්න වෙන්න පුළුවන්. මේකට තමයි සරලම රිස්ක් එකක් අරගන්නවා කියන්නේ. රිස්ක් එකක් ගත්ත මිනිස්සු තමයි අද මේ වෙද්දි මේ ලෝකේ ජයග්‍රහණය කරලා තියෙන්නේ. ඉතින් සමහරක් වෙලාවට අපිට පොඩි කාලේ ඉඳන් එක එක කෙනා ඔළුවට දානවා මේ දේ කරන්න එපා, මේක රිස්ක් එකක් ගන්න එපා, වගේ ජීවිතේ මේක නරකට හිටීවි. ඒක නිසා මේක ගැන දෙපාරක් හිතන්න. මේ වගේ දේවල්. ඉතින් මම මගේ ජීවිතේ පොඩි කොටසක් ඔයත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් මම කොච්චර දුරට මේ දේ කතා කරලා යුතුද නැද්ද කියන මම දන්නේ නැහැ. නමුත් මම හිතනවා මගේ ජීවිතේ පොඩි කොටසක් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරොත් මේක ඔයගොල්ලන්ට වටීවි කියලා. මම මගේ YouTube channel එක පටන් ගන්න 2016. මේක තමයි මගේ ජීවිතේ වෙනස් කරපු අවුරුද්ද. 2016 channel එක පටන් අරගත්තට පස්සේ මම කලින් කියලා තියෙනවා මම පොඩි කාලේ උත්සාහ කරලා තියෙන YouTube channel එකක් හදන්න මං ගාව කිසිම resources තිබ්බේ නැහැ. නමුත් මම උත්සාහ කරලා තියෙනවා. මේක fail වුණා. නැත්නම් 2016 විතර පටන් ගත්ත මේ ගමන අද වෙද්දි subscribers ලක්ෂ 5ට ඔන්න වෙන්න ඉන්නේ. ඉතින් 2018 මම පළවෙනි වතාවට start කරා SL Geek store එක. SL Geek store කියන්නේ tech gadgets sell කරන තැන. මේ SL Geek store එක 2018 ආරම්භ කරේ මම සම්පූර්ණයෙන්ම තනියම. මේකත් එක්ක මගේ ටීම් එකේ එක්කෙනෙක් දෙන්නෙක් විතර මේකට එකතු වෙනවා. මේ විදිහට SL Geek store එක පටන් ගන්න කොහොම හරි හිතනවට වඩා හොඳට මේකේ sales එන්න පටන් අරගන්නවා. මේ අතරතුරේ තමයි ලංකාවට ගොඩක් e-commerce giantsලා එහෙම එනවා සෑහෙන විදියට. නමුත් SL Geek store එකේ මේන්ටේන් කරපු quality එකත් එක්ක ලස්සන customer base එකක් ඉන්නව මට බලා ගන්න හම්බුණා. මේ විදිහට අද මම Seya.lk එක open කරා. ඒක තමයි ලංකාවේ දැනටත් තියෙන ප්‍රථම සහ එකම online මක්සා t-shirt printing platform එක. මම YouTube එකේ සාර්ථක කියලා දැනට මම මේ වගේ platforms එකතු කරේ. මොකද මම දන්නවා මම කරන්නේ ගොඩක් risky වැඩක්. මොකද මම YouTube එකට මගේ සම්පූර්ණ වෙලා වෙන් කරනවා කියන්නේ
මමත් සෑහෙන රිස්ක් එකක් අරගෙන දවසක YouTube කියන එක නැති වුණොත් එතනදී මට වෙන ඔප්ෂන් එකක් නැති වෙනවා. ඉතින් YouTube එකට අමතරව මම YouTube එකෙත් එක channel එකක් මත යපුන්නේ නැහැ. මේ වෙද්දි YouTube channels 6ක් මම කරනවා. ඉතින් ඒත් එක්කම තවදුරටත් මම අර කලින් කිව්ව විදිහට e-commerce platforms කිහිපයක්ම මම manage කරනවා. හැබැයි මට subscribers 10 ලක්ෂය එද්දි මට තිබුණා මට නිකන් ඉන්න YouTube එකේ මාරදිරි income එකක් එනවා. ඉතින් YouTube එකේ සෑහෙන sponsors ලා එකතු වෙනවා. මේවා තියාගෙන මට ගොඩක් හොඳ bank balance එකක් manage කරලා පාඩුවේ මට පැත්තකට වෙලා ඉන්න තිබුණා. හැබැයි මට විශ්වාසයක් තිබුණා නැහැ. මෙතනින් මම කවදාවත් නතර වෙන්නේ නැහැ. මිනිස්සු මම YouTube කෙනෙක් කියන විදිහට දැනගත්තට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මට මෙතනින් එහාට දෙයක් කරන්න ඕනේ. ඒ වගේම මම කලින් කිව්ව විදිහට මගේ ජීවිතේ තුනෙන් එකක් විතර අවසන් වෙලා තියෙනවා. හැබැයි මට අවශ්‍යයි මේ තුනෙන් එක ඇතුළත මම කරපු දේ තව අවුරුදු ගාණක් යනකම් මිනිස්සු මතක තියාගෙන ඉන්නවට. මේකත් එක තමයි අදට තමයි ස්ටීව් ජොබ්ස් වගේ මිනිස්සු කොච්චර තව අවුරුදු ගාණක් ගියත් අපිට ඒ නම් අමතක කරන්න බැරි වෙන්නේ. තෝමස් අල්වා එඩිසන්, චාල්ස් බෙබේජ් මේ වගේ සෑහෙන පිරිසක් ඕගොල්ලන්ට නම් කියව ගමන් මේගොල්ලේ රූපවව මතක් වෙනවා ඇති. ඉතින් මේ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ ඒගොල්ලන්ට කරන්න පුළුවන් වුණා යම්කිසි දෙයක් අනිත් මිනිස්සුන්ට බැරි වෙච්ච. මිනිස්සුන්ට හිතන්නවත් බැරි විදිහට ඉනෝවේෂන්ස් එකතු කරන්න අනිවාර්යයෙන්ම ඔයාට පුළුවන් ඔයාගෙන් පාත් එකක් ස්ටාර්ට් කරන්න. ලෞකික ලංකාව පුරුදු වෙලා ඉන්නේ හරියට උදේ 8 ඉඳන් 5 වෙනකන් තියෙන රැකියාවලට මේක ඔයාට පුළුවන් වෙනස් කරන්න. ඔයාට පුළුවන් ඔයාගේ විදිහට ඔයාට හරියන විදිය රස්සාවක්. ඔයා කැමති මොනවද? මේකට ඔයාට මහන්සි වෙන්න. ඒක තමයි හැමතිස්සම මම විශ්වාස කරන දේ තමයි do what you love. ඒ වගේ මම ගොඩක් ආස කරන වචන කීපයක් තියෙනවා. ඒ තමයි මිනිස්සෙක්ට වරදින්න පුළුවන් ඕන තරම් වතාවක්. තෝමස් අල්වා එඩිසන්ට බල්බ් එක හදන්න 10 වතාවක් වැරදුනා. හැබැයි මිනිස්සෙට හරියන්න ඕනේ එකම එක වතාවක් විතරයි. අදට සමගන්නවා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.